ආයිබෝවන් මගේ YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රසම රස පිට්සා එකක් හදන හැටි. ඉතින් අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම කිරි ටික දාගන්නවා. ඒත් එක්කම අපි yeast එකත් ඒකටම දාගෙන සීනි, baking powder, yogurt එකත් අපි ඒකටම දාගමු. vinegar අපි දාගන්නවා. ඊට පස්සේ පොඩ්ඩක් මෙහෙම mix කරලා olive oil ටික අපි දාගන්නවා. දැන් මේ මුළු පිටි ප්‍රමාණයෙන් පිටි ස්වල්පයක් දාලා මේක චුට්ටක් මෙහෙම mix කරලා අපි විනාඩි 10ක් පිපෙන්න තියනවා. අපි මෙන්න මේ වගේ පිටි ටික ඔක්කොම දාලා මේ වගේ ආපහු සැරයක් අනලා චුට්ටක් විනාඩි 10ක් පිපෙන්න තියෙනවා. මේ විනාඩි 10කට පස්සේ මේක අපි දැන් වෙනත් වාජනයකට දාලා හොඳින් අනා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට අනාගත්ත ඩෝ එක අපි ඔයිල් ගාගත්ත මේ වගේ වාජනයකට දාලා පැයක් අපි පිපෙන්න තියනවා. අපි ඩෝ එක පිපෙන්න තියලා තියෙන්නේ. ඒ අතර පිට්සා එකට දාන්න අපි කරි එකක් හදා ගන්න ඕනේ. අද මම ලෑස්ති කරගෙන තියෙන්නේ චිකන් කරි එකක් හදන්න. ඉස්සෙල්ලාම තෙල් ලිපේ තියලා අපි ජින්ජර්, ගාලික් පොඩියට කපාගෙන තියනවා. ඒ ටික දාලා හොඳින් බැද ගන්නවා. ඒ ටික බැදෙනකොටම අපි බීලුණු දා ගන්නවා. ලුණු, ගම්මිරිස් දාලා හොඳින් mix කරගන්න. දැන් අපි chicken ටික දාගමු. අපි මේකට chili powder දාගන්නවා. මම soya sauce ටිකකුත් එකතු කරගත්තා. දැන් ඇති අපි ලිප් ඔෆ් කරමු. මේ තමයි අපි පැයක් පිපෙන්න තියලා ගත්ත ඩෝ එක. මේක හොඳට පිපිලා තියෙනවා. මේ බලන්න. මේක දැන් අපි පිටි ටිකක් ඉහලා අපි කවුන්ටර් টොප් එකට දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට පිටි දාලා අපි පොඩ්ඩක් මේ විදිහට හදාගෙන මේක කොටස් දෙකකට කපා ගන්නවා. මම අද පිට්සා දෙකක් තමයි හදන්න සූදානම්. මෙන්න මේ විදියට තුනී කරගන්න ඕනේ. ඔයගලන් බලා ගන්න මම කොහොමද මේක කරන්නේ කියලා.
මේ විදියට තුනී කරගත්තට පස්සේ අපි ගෑරප්පුවක් අරගෙන මෙන්න මේ විදියට චුට්ටක් සිදුරු කරගන්න ඕනේ. අපි දැන් මේකේ සෝස් එක හදාගමු. මම ඉස්සෙල්ලාම දාගන්නවා ටොමාටෝ පේස්ට්, කෙචප්, ගම්මිරිස් කුඩු, ඔරිගානෝ, ඔලිව් ඔයිල්. දැන් හොඳින් මික්ස් කරගන්න. දැන් මෙන්න මේ විදියට අතුරගන්න. මෙන්න මේ විදියට ගාගත්තට පස්සේ අපි මම මේ චීස් ටික ඉහ ගන්නවා. ඊට පස්සේ බෙල් පෙපර්, මේකට ඔයගලන් කැමති විදියට ඔයගලන්ට තියෙන බඩු දාලා මේ පිට්සා එක ඔයගලන්ට කැමති ආකාරයෙන් හදා ගන්න පුළුවන්. මම බීලුණු ටික, ඊට පස්සේ තක්කාලි, ඊට පස්සේ ඔලිව්ස් ටිකක් දාගන්නවා මම මෙන්න මේ විදියට. ඊට පස්සේ මම හදාගත්ත චිකන් ටික මෙන්න මේ විදියට තියාගන්නවා. දැන් මම මේ මොසරෙල්ලා චීස් කපාගෙන තියෙනවා. ඉතින් මම අද මේ ලොකු කෑලි තමයි තියන්නේ. මම මේකට කෙචප් ටිකකුත් දාගත්තා. ඒත් එකම චීස් ටිකකුත් ඉහ ගත්තා. අපි දැන් මේක සෙන්ටිග්‍රේඩ් අංශක 200 විනාඩි 20ක් බේක් කරගමු. මේ තියෙන්නේ අපි බේක් කරගත්ත පිට්සා එක. දැන් අපි බලමු කපලා කොහොමද කියලා. මෙන්න මේ විදියට තමයි ඔයගලන්ට පිට්සා එක හම්බෙන්නේ. ගොඩාක්ම සොෆ්ට් වෙට තියෙනවා. මේ බලන්න. ඉතින් ඕගලනුත් කඩෙන් ගන්නවට වඩා තමන්ම මේ වගේ පිට්සා එකක් හදලා ගෙදර හැමෝත් එක්කම සතුටින් රස විඳින්න. ඉතින් මේ වගේම ලස්සන රෙසිපි එකකින් නැවත ඔයගලන් හමුවට මම එන්නම්. මම ඉවොන්.